මගේ මහත්තයා අක්කව අල්ලගෙන බිම දාගත්තා. ඊට පස්සේ මම ඇඳ උඩ තිබ්බ කොට්ටේ අරගෙන අක්කගේ මූණට තියලා තද කළා. ඊට පස්සේ මගේ මහත්තයා එයාගේ ආශාවක් අක්කගේ ශරීරයෙන් ඉෂ්ට කරගත්තා. පස්සේ මම කෑම උයන්න ගියා. ඒ ගෙදරම කෑම උයලා කාලා ඒ ගෙදර තිබ්බ බඩු ටිකත් අරගෙන අපි ගෙදරින් පිටත් වුණා. මේම කියන්නේ මේ සාහසික අපරාධයට සම්බන්ධ වූ කාන්තාව අයව දූෂණය කළේ මියගේ කාන්තාව දූෂණය කළේ ඇයගේ ස්වාමි පුරුෂයා. කොහොම වුණත් මේ ඝාතනය මේ වන විට සියල්ල පොලිසිය විසින් අනාවරණය කරගෙන අවසానයි. මේ සිදුවීම එකක් නෑන පොලිසිය විසින් හරි අපූර්වට විස්තර කළා. ඉතින් මේ අවාසනාවන්ත ඝාතනය සිද්ධ වුණේ අම්පාර උහන පොලිස් වසමේ. ඝාතනයෙන් ලක් වුණේ කාන්තාවක්. ඇය 55 වරදි රන්මණිකා විජේසිංහ නැමැති කාන්තාවක්. ඉතින් මේ අවාසනාවන්ත ඝාතනය සිද්ධ වුණේ ඉකුත් මාසේ 9 වනදා. ඉතින් පාරේ තොටේ කිසි කෙනෙක් ඒ වෙන විට නොවුණා. ඒකට හේතුව තමයි කොරෝනා වෛරස් ව්‍යාප්තියත් එක්ක තදින්ම ඇඳිරි නීතිය ක්‍රියාත්මක වූ කාල සීමාව. මේ කාල සීමාවේ මිනිස්සු ගොඩක් දෙනෙක් නිවස් වලින් එළියට බැස්සේ නැහැ. අත්‍යවශ්‍ය කාරණයකට හැර මිනිස්සු නිවසින් එළියට ගියේ නැහැ. ඉතින් රාත්‍රී කාලයේ තමයි මේ සිදුවීම සිදු වුණේ. රාත්‍රී කාලය වෙන විට තදින්ම ඇඳිරි නීතිය ක්‍රියාත්මක වුණා. ඉතින් ඒ අවස්ථාවක තමයි මේ අවාසනාවන්ත ඝාතනයක් සිද්ධ වුණේ. අක්කේ කිසිවෙකුත් නිවසේ අක්කේ කියලා කිසිවෙකුත් නිවසේ දොරට තඩිබාන හඬක් රන්මණිකට ඇසුණා. රන්මණික ඒ වෙන විට හිටියේ දුරකථන සංවාදයක. මේ කතාබහ දුරකථන සංවාදයේ යෙදී සිටි පුද්ගලයාට ඇසුණා. කවුද බං මේ රෑ? රන්මණික එලෙස විමසා සිටියා. අක්කේ මම සුරංග දරුවට හොඳටම අසනීපයි පැරසිටමෝල් පෙති දෙකක් ගන්න ආවේ. මොකද බං මේ රෑ උඹ කාත් එක්කද ආවේ? මේ සුරංග කියන පුද්ගලයාගෙන් රන්මණික එලෙස විමසා සිටියත් මේ රන්මණික සමග දුරකථන සංවාදයේ යෙදී සිටි පිටස්තරයාද මේ සුරංග කියන පුද්ගලයාව හොඳින් දැන සිටියා. නමුත් ඒ වන විට රන්මණිකා සහ සුරංග අතර යම් අමනාපයක් ඇති වී තිබුණා. ඒ ණයට බීඩි ඉල්ලලා සුරංගට රන්මණිකා බීඩි නොදී සිටීම නිසා පැරසිටමෝල් පෙති දෙක ගෙනත් දුන්නාට පස්සේ සුරංග කිව්වා අක්කේ මට බීඩි දෙකකුත් දෙන්නකෝ කියලා. ඊට පස්සේ රන්මණිකා කිව්වා බීඩි මෙහෙ නෑ. මං කාමරයට ගිහිල්ලා බීඩි ටිකක් අරන් එන්නම් කියලා රන්මණිකා කාමරයට ගියා. එසේ කියමින් විසන්දි නොකළ ජංගම දුරකථනය මේස උඩ තියලා රන්මණිකා කාමරයට ගියා. පිටස්තරයාද පසුදාට කතා කරන්න සිතාගෙන මේ ජංගම දුරකථනය විසන්දි කළා. ලා අතුගල ගම අයත් වන්නේ උහන පොලිස් බල ප්‍රදේශයට. ඇඳිරි නීතිය තදින්ම ක්‍රියාත්මක වූ නිසා උහන පොලිස් නිලධාරීන් නිරන්තරයෙන්ම සෝදිසි කිරීම් වල ලා අතුගල ඇතුළු ඒ අවට ගම්මානවල නිරත වුණා. ඒ අතරතුර පොලිස් ස්ථානාධිපතිවරයාගේ ජංගම දුරකථනය නාද වුණා. සර්ලා අතුගල ගම ගෑනු කෙනෙක් මරා දාලා මේ පණිවිඩය ලද සැනින් ස්ථානාධිපතිවරයා අදාළ කණ්ඩායමක් අරගෙන එම ස්ථානයට යන්නට පිටත් වුණා. ටිකක් ඉක්මනට යමු කියලා එම ස්ථානයට ඉතාමත් වේගෙන් ළඟාවන්නට ස්ථානාධිපතිවරයා කටයුතු කළා. මේ ස්ථානයට ළඟා වුණ පොලිස් නිලධාරීන් දැනගත්තා මෙසේ ඝාතනය කර තිබෙන්නේ රන්මණිකා නැමැති කාන්තාව කියලා. ඇයගේ නිවසට පොලිස් නිලධාරීන් ඇතුළු වුණේ ඉදිරිපස දොරෙන් නෙමෙයි. මොකද ඒ වන විටත් රන්මණිකාගේ නිවසේ පිටිපස දොර විවර කර තිබුණා. ඉතින් පිටිපස දොරෙන් රන්මණිකාගේ නිවස තුළට ඇතුළු වූ පොලිස් නිලධාරීන් රන්මණිකාගේ සිරුර තිබෙන ස්ථානයට ගියා. ඔවුන් දුටුවේ රන්මණිකාගේ මූණ උඩ කොට්ටයක් තබා තිබෙන අයුරු. ඇය ඇඳ සිටි ඇඳුම්ද එහෙමේ අත විසිරීලා තිබුණා. ඉතින් රන්මණිකා කියන මේ කාන්තාව මේ නිවසේ ජීවත් වුණේ තනියම. ඇය කලක් මැද පෙරදිග රැකියාවකද නිරත වුණා. ඇයගේ සැමියා ඇය සමග ඒ වන විට නොසිටියා. නමුත් ඇයගේ පුතා ඒ වන විට විවාහ වී ඔහු පදිංචි වී සිටියේ ගම්පහ ප්‍රදේශයේ. ඒ අතරතුර ඇය දැන හඳුනාගත් විමලේ හමුදාවේ රාජකාරී කරන අයෙක්. විමලේ ඇය දැන හඳුනාගත්තේ මිස් කෝල් එකකින්. ඉතින් ටික කලක් යනකොට විමලේ ඇයගේ නිවසට යන්නට එන්නට පටන් ගත්තා. මේ බව ඇයගේ ගම්පා සිටින පුතාද දැනගත්තත් ඔහු ඊට විරෝධයක් පෑවේ නැහැ. පොලිස් පරීක්ෂක කරුණාරත්න අපරාධ විමසීම පිළිබඳව ඉතාමත් දක්ෂ නිලධාරියෙක්. ඔහු මේ පිළිබඳ අදාළ කණ්ඩායම් වලට වහම ක්‍රියාත්මක වී උපදෙස් ලබා දීමට කටයුතු කළා. අන්නේ අනුව තමයි මේ අපරාධය මේ සාහසික ඝාතනය සිදු කළ පුද්ගලයන් අත්අඩංගුවට ගන්න නීතිය රැහැනට කොටු කර ගන්නට අවස්ථාව උදා වෙන්නේ. දැන් ඒ පිළිබඳව තමයි අපි ඔබට කියන්න හදන්නේ. එහෙම කියන්නේ උහන පොලිසිය ස්ථානාධිපතිවරයා. මට මුලින්ම පොඩි සැකයක් ඇති වුණා. රන්මණිකා මරන්න ආපු කෙනා කොහොමද මේ වහලා තිබ්බ ගෙට ඇතුළු උනේ කියලා. මොකද රන්මණිකාගේ ගෙදර දොර ලොක් කරලා තිබුණේ නැහැ. ඉස්සරහා දොර ලොක් කරලා තිබුණේ නැහැ. ඉස්සරහා දොර නිකම්මයි වහලා තිබුණේ. ඒත් එක්කම රන්මණිකා වැටිලා සිටිය ආකාරය දැක්කම් පස්සේ රන්මණිකාව මරන්න අනිවාර්යෙන්ම දෙන්නෙක් හෝ තුන් දෙනෙක් සම්බන්ධ වූ ආකාරයක් මට දැක ගන්නට හැකි වුණා. ඊට පස්සේ තමයි මම මේ සියලු දේ විශ්ලේෂණය කළා
පොලිස් පරීක්ෂණ පවත්වන්න පටන් ගත්තේ. පසුදාට පහන් වුණා විමල රන්මැණිකගේ දුරකථනයට ඇමතුම් ගත්තා. දිගින් දිගටම දුරකථන ඇමතුම් ගත්තත් ප්‍රතිචාරයක් දැක්ුවේ නැහැ. ඊට පස්සේ විමල කෙලින්ම දුරකථන ඇමතුම් ලබා ගන්නේ රන්මැණිකගේ පුතාට. ඊට පස්සේ විමල රන්මැණිකගේ පුතාට මෙහෙම කියනවා අම්මට කෝල් ගත්තා ෆෝන් එක ආන්සර් කරන්නේ නැහැ. පොඩ්ඩක් හොයලා බලන්න අම්මට අසනීපයිද කියලා. ඊට පස්සේ රන්මැණිකගේ පුතා ඒ අහවට පිහිටි ගෙදරක තරුණයෙකුට කෝල් එකක් ගන්නවා. ඔහු පවසනවා අම්මගේ ෆෝන් එක ආන්සර් කරන්නේ නැහැ බං. ගිහිල්ලා පොඩ්ඩක් බලහන් අපේ අම්මට අසනීපයිද කියලා. ඊට පස්සේ මේ අදාළ තරුණයා රන්මැණිකගේ නිවසට පිවිසෙනවා. මේ මිතුරා යන්නේ තවත් මිත්‍රයෙක් එක්ක. ඔවුන් නිවසට ගිහිල්ලා ඉදිරිපස දොරට තට්ටු කරනවා. නමුත් ඉදිරිපස දොර විවර වුන්නේ නැහැ. ඊට පස්සේ මොවුන් දෙදෙනා නිවස පිටුපස බලන්න යනවා. පිටුපසට බලන්න යනකොට නිවසේ පිටුපස දොර විවර කරලා තියෙනවා. ඊට පස්සේ ඔවුන් දෙන්නා ගේ ඇතුළට ගිහිල්ලා බලන්න තීරණය කරනවා. කාමරයට ගිහින් බලමු කියලා නිවසේ පිටුපස දොරෙන් මේ තරුණයන් දෙන්න ඇතුළු වෙනවා. ඊට පස්සේ ඔවුන් දෙදෙනා දකින්න දෙන්නේ වික්ෂිප්තයටපත් වෙනවා. ඊට පස්සේ ඔවුන් කෙලින්ම රන්මැණිකගේ පුතාට දුරකථන ඇමතුමක් අරගෙන සිද්ධ වෙලා තියෙන දේ පවසනවා. ඊට පස්සේ තමයි මේ පිළිබඳ පොලිසිය දැනගන්නේ. අපි දිගින් දිගටම විමර්ශන කරද්දී අපිට තේරුණා රන්මැණික මරන්න ආපු පුද්ගලයා මේ ගෙදර ටික වෙලාවක් ගත කරලා තියෙනවා කියලා. මොකද රන්මැණික ඒපු බත් එකක් රයිස් කුකර් එකේ එහෙම්මම තිබුණා. ඒ බත් එකෙන් ටිකක් අඩු වෙලා තිබුණා. මේ පුද්ගලයා ඒ බත් එකෙන් ටිකක් කාපු බවකුත් අපිට පෙවුණා. ඒ විතරක් නෙමේ රන්මැණිකගේ ෆ්‍රිජ් එකේ තිබ්බේ බඩු ටිකක් නැහැ. රන්මැණිකගේ කරේ තිබ්බේ මාළෙත් නැහැ. ඒ නිසා අපිට තේරුම් ගියා ඝාතකයාගේ කිසිදු ඇඟිලි සලකුණක් හොයාගන්න ලැබුණ නැහැ. ඒත් ගෙදර තිබ්බ අල්මාරිය අවුස්සලා සල්ලි හොයලා තියෙනවා. ගෙදර තිබ්බ සල්ලි සේරම අරන් ගිහලා. නමුත් අල්මාරියේ තිබුණු රෙදි ආපහු නවලා ඒ විදිහටම අහුරලා තියෙනවා ඒ බවක් නොදැනෙන්න. ස්ථානාධිපති කරුණාරත්න මහතා එසේ පවසා සිටියා. අපිට කිසිදු තොරතුරක් ලැබුණේ නැහැ. අපි සේරම ගෙන්නලා ප්‍රකාශ සටහන් කරගත්තා. ඊට පස්සේ මියගිය කාන්තාවගේ ජංගම දුරකථනය අවුස්සලා ඇය අවසානයේ කතා කරපු හමුදාවේ පුද්ගලයාගෙන ඔහුගෙනුත් ප්‍රකාශ සටහන් කරගත්තා. පොලිසිය ඊළඟ ඇහැ යොමු වුණේ සුරංග වෙතට. ඒ හමුදාවේ නිලධාරියාගෙන් ලබාගත් සාක්ෂි අනුව. ඊට පස්සේ පොලිස් නිලධාරීන් සුරංගව පොලිසියට ගෙනවිත් ප්‍රශ්න කරන්නට පටන් ගත්තා. ඒත් සුරංගරියෙන් කිසියම් හොඩුවාවක් දැනගන්නට ලැබුණේ නැහැ. ඔහු කිව්වේ රන්මැණිකගේ නිවසට ගිහිල්ලා පෙනඩෝල් ඉල්ලූ බවත්. ඊට පස්සේ බීඩි දෙකකුත් අරගෙන ඔහු නිවසින් පිට වී ගිය බවක් තමයි සුරංග ඒ ආකාරයෙන් පවසා සිටියේ. ඊට පස්සේ පොලිස් නිලධාරීන් මේ සුරංග කියන පුද්ගලයා හා ඔහුගේ බිරිඳව පොලිසියෙන් පිටත් කර යැහුවා. නමුත් ඔවුන් පිටත් කර යැවුවත් ඔවුන් ගැන නිරන්තරයෙන්ම අවධානයෙන් සිටීමට පොලිස් නිලධාරීන් වග බලා ගත්තා. මේ සුරංග කියන පුද්ගලයා රන්මැණිකගේ පුතාට නිරන්තරයෙන්ම කියලා තිබුණා අම්මා මරපු පුද්ගලයා කොහොම හරි හොයාගන්න ඕනි කියලා. ඒ අතරේ මට තොරතුරක් ලැබුණා. ඔය සුරංග කියන පුද්ගලයායි එයාගේ බිරිඳයි රන්මැණිකගේ නිවසේ ඉඳන් එදා රෑ බඩු ටිකක් උස්සගෙන කැලෑ පාරකින් යනම දැක්ක කියලා. ඒ තොරතුර පිළිබඳ මට යම් විශ්වාසයක් තිබ්බා. ඊට පස්සේ මම මේ සුරංග කියන පුද්ගලයාගේ බිරිඳව පොලිසියට ගෙන්නගෙන ඇයගෙන් ප්‍රශ්න කරන්න පටන් ගත්තා. එහෙත් කිසිම දෙයක් ඇය ප්‍රකාශ කරේ නැහැ. පස්සේ මම කිව්වා අපි මේ දැන් හැම දෙයක්ම දැනගෙන ඉන්නේ මේ සිදුවීම ගැන. ඒ නිසා බොරු කියන්නේ නැතුව ඇත්ත කියන්න කියලා. ඊට පස්සේ ඒ කාන්තාව බය වුණා. ඊට පස්සේ ඒ කාන්තාව සියලු දේ කියන්න පටන් ගත්තා. සර් මගේ මහත්තයාට අම්පාරේ උසාවියේ නඩුවක් තිබ්බා. ඒකට නීතිඥ ගාස්තු ගෙවන්න විදිහක් නැතුව කල්පනා කර කර හිටියේ. දන්න කියන කෙනෙක්ගෙන් ඉල්ල ගන්න විදිහකුත් තිබ්බේ නැහැ. ඊට පස්සේ මම කිව්වා කඩේ අක්කගේ කරේ තියෙන මාළේ ගම්මු කියලා. ඊට පස්සේ ඒකට මහත්තයා එකඟ වුණා. අපි දෙන්න රෑ 10ට විතර රුපියල් 20කුත් අරගෙන රන්මැණික අක්කගේ කඩේට ගියා. එයා ගේ ඇතුලේ හිටියා. ඊට පස්සේ අපි කිව්වා පෙනඩෝල් දෙකක් ඕනි ළමයන්ට සනීප නැහැ කියලා. ඊට පස්සේ ටික වෙලාවක් ගිහිල්ලා අක්කා පෙනඩෝල් දෙකක් ගෙනත් දුන්නා. ඊට පස්සේ මහත්තයා කිව්වා බීඩිත් ඕනි කියලා. ඊට පස්සේ බීඩි ගේන්න ගෙට ගියාට පස්සේ රන්මැණික අක්කගේ පස්සෙන් මගේ මහත්තයා ගෙට ගියා. ඊට පස්සේ රන්මැණික අක්කගේ බෙල්ලෙන් අල්ලලා මහත්තයා බිම දාගත්තා. මම එතකොට හිටියේ සාලේ. ඊට පස්සේ මහත්තයා කිව්වා ඇඳ උඩ තියෙන කොට්ටේ අරගෙන රන්මැණික අක්කගේ මූණ වහන්න කියලා. මම ටෝච් එක පුටු උඩින් තියලා ඇඳ උඩ තිබ්බ කොට්ටේ අරගෙන රන්මැණිකේ අක්කගේ මූණ තද කරා. ටික වෙලාවක් යනකන් රන්මැණිකේ අක්කා දැඟලුවා. ඊට පස්සේ දැඟලිල්ල නතර වුණා. මම අල්ලපු කාමරයට ගිහිල්ලා රන්මැණිකේ අක්කගේ අල්මාරිය ඇරලා ඒකේ තිබ්බ රත්තරන් බඩු ටිකයි සල්ලි අරගෙන අවශ්‍ය බඩු සේරම ගත්තා. ඊට පස්සේ මගේ මහත්තයා රන්මැණිකේ අක්කගෙන් එයාගේ ආශාවකුත් ඉෂ්ට කරගත්තා. ඊට පස්සේ අපි ගෙදර තිබ්බ බඩු ටික සේරම අරගෙන අපේ ගෙදර බලා යන්න පිටත් වුණා. අපි ගෙදර යනකොට මහත්තයාගේ අම්මයි තාත්තයි දෙන්නම හොඳට නිදාගෙන හිටියේ. මහත්තයාට බඩගිනි කිව්වා. ඊට පස්සේ මම යන්න පටන් ගත්තා. මහත්තයා රන්මැණිකේ අක්කගෙන් උස්සන් ආපු කැටේ කජු ගහ යටට අරන් ගිහිල්ලා කපන්න පටන් ගත්තා. ඊට පස්සේ ඒකේ තිබ්බ කාසි ටික සේරම අරගෙන රන්මැණිකේ අක්කගේ පර්ස් එකේ තිබ්බ සල්ලි ටිකත් අරගෙන අපි ගෙනාපු ගැලුමේ තිබුණු පෙට්‍රල් දාලා පර්ස් එකයි කැටේ ගිනි තිව්වා. ඊට පස්සේ රන්මැණිකේ අක්කගේ මාළේ මුද්දයි වහලේ බාල්කේ හැංගුවා.
අපි ගෙනාපු කුකුල් මස් සුද්ධ කරලා එව්වා. මම පරිප්පුයි බතුයි ඉයලා තිබුණේ. මහත්තයාගේ අම්මටයි තාත්තවයි ඇහැරවලා හොඳට කන්න දුන්නා. එදා රෑ අපි හොඳට කෑවා. ඊට පස්සේ රන්මාලේ මුද්දයි ගේ පිටිපස්ස තිබුණු ගලක් පිටිපස්සේ හැංගුවා. ඊට පස්සේ එළුණාට පස්සේ මහත්තයා ඇඳන් හිටපු සරමමම දවල් වෙන්න ඇරලා හේදුවා. මං ඇඳන් හිටපු ඇඳුම් අපි වෙලාසෙයින්ම හොදලා දැම්මා. ඇය තවදුරටත් එලෙස කියන ගවම්ම ඇය පවසා සිටියේ රන්මැණික හා ඇයගේ සැමියා අතර යම් අමනාපයක්ද තිබුණු බව. ඉන්පස්සේ පොලිස් නිලධාරීන් විසින් රන්මැණිකගෙන් පැහැරගෙන ආපු මුද්ද හා රන්මාලයද සොයාගත් රන්මැණිකගේ ජංගම දුරකථනය සොයා ගැනීමට පොලිස් නිලධාරීන් කටයුතු කළා. ඊට පස්සේ සුරංගව අත්අඩංගුවට ගන්නට පොලිස් නිලධාරීන් කටයුතු කළා. උහුණ පොලිසිය පවසන පරිදි අපරාධකරු ගංජා හා බාල අපරාධ සම්බන්ධයෙන් නඩු පවරා ඒවා විභාග වෙමින් පවතින අයෙක්. මෙම ඝාතනයට සම්බන්ධ සහකාරී අධ්‍යාපනය ලබා තිබෙන්නේ 3 වසරට පමණයි. ඇය වයස අවුරුදු 15 දී සිවිල් ආරක්ෂක නිලධාරියෙකුගෙන් අතවරයට ලක් වී තිබුණා. ඊට පස්සේ ඇය අඩු වයසින් මවක් වීම නිසා වෙලාසනින්ම විවාහ වෙලා තිබුණා. දිනපතා ඇහෙන අලුත්ම උණුසුම් පුවත් දැනගන්න අපේ YouTube channel එක subscribe කරන්න. ඒ වගේම bell icon එක click කරොත් අපි දාන උණුසුම් පුවත් ඔබට ඉක්මනින් දැනගන්නටත් පුළුවන්.